ඒවගේම චන්දපොලට ඇතුළුවෙන්ඩ නීතියෙන් අවසර තියෙන තැනැත්තා. මේ අයට තමයි චන්දපොලට ඇතුළුවීමට අවසර තියෙන්නේ. චන්දපොලට අදාළ චන්දහිමියන්, චන්දපොල කාර්ය මණ්ඩලය, තරඟ කරනු ලබන ජනාධිපති ධූර අපේක්ෂකයින්, චන්ද නියෝජිතයින්, බලයලත් නියෝජිතයින්, ප්‍රාදේශීය නියෝජිතයින්, චන්දපොල නියෝජිතයන් සහ නිරීක්ෂකයන්, චන්දපොල රාජකාරියේ නියුක්ත පොලිස් නිලධාරීන්, තේරීම් භාර නිලධාරීගේ අවසරය ඇති වෙනත් පුද්ගලයින්, මේ අය හැර වෙනත් කිසිවෙකුට චන්ද මධ්‍යස්ථානවලට ඇතුළුවීමට නීතියෙන් අවසරයක් නැහැ. ඒ වගේම චන්ද මධ්‍යස්ථාන හා ගණන් කිරීමේ මධ්‍යස්ථානවල තහනම් ක්‍රියා, ජංගම දුරකථන භාවිතයේ සම්පූර්ණයෙන් තහනම්, ඡායාරූප ගැනීම, වීඩියෝ කිරීම, අවියායුධ සන්තකයේ තබා ගැනීම, දුම්පානය, මත්පැන් පානය හා මත්ද්‍රව්‍ය භාවිතා කිරීම මෙන්ම මත්පැන් හෝ මත්ද්‍රව්‍ය භාවිතා කර පැමිණීම, මේ සියල්ලම තහනම්. විශේෂයෙන්ම මා මේ අවස්ථාවේදී මතක් කරන්න කැමති ඡායාරූප ගැනීම ගැන. කිසිම හේතුවක් නිසා ඡන්ද පොලේදී තමන් ඡන්දේ භාවිතා කළේ ඡන්ද පත්‍රිකාව, ඡායාරූප ගැනීම එය ප්‍රදර්ශනය කිරීම හෝ ඡන්ද පොල තුලදී තමා ඡන්දය පාවිච්චි කළේ කාටද යන්න ප්‍රකාශ කිරීම සම්පූර්ණයෙන්ම නීතියෙන් තහනම්. ඉහත සඳහන් කරපු කරුණු ඡන්ද මධ්‍යස්ථාන තුල හා ගණන් කිරීමේ මධ්‍යස්ථාන තුල සිදු කිරීම සම්පූර්ණයෙන්ම තහනම්. ඒ වගේම ඡන්ද විමසීම පවත්වන දිනයේදී තහනම් ක්‍රියා. මම මේ කියන්නේ පනතේ සඳහන් වෙන ප්‍රතිපාදන අනුව ඒ තහනම් ක්‍රියා. ජනාධිපති වන ඡන්ද විමසීම පවත්වන දිනේ ඒ ඡන්ද පොල සීමාව ඇතුළතදී හෝ ඡන්ද පොලට ඇතුළු වන දොරටුවේ සිට මීටර 500ක දුර ප්‍රමාණයක් ඇතුළත කිසිම තැනැත්තෙක් විසින් පහත දැක්වෙන ක්‍රියා කිසිවක් නොකළ යුතුයි. ඒ විධිවිධාන කඩ කරන සෑම තැනැත්තෙකුටම දඬුවම් පැමිණිය හැකි බව අවධාරණය කරනවා. ඡන්දේ ආයාචනා කිරීම. යම් ඡන්දහිමියෝගේ ඡන්දේ ඉල්ලීම, යම් නිශ්චිත අපේක්ෂකයෙකුට ඡන්දය නොදෙන ලෙස යම් ඡන්දහිමියෙකු පෙළඹවීම, ජනාධිපතිවරයා තෝරාපත් කර ගැනීමේදී ඡන්දේ නොදෙන ලෙස හෝ ඡන්දේ දෙන ලෙස හෝ ඡන්දහිමියෙකු පෙළඹවීම. එවැගේම යම් අත්පත්‍රිකාවක්, ප්‍රදර්ශන පත්‍රයක්, දැන්වීම් කොළයක්, ඡායාරූපයක්, චිත්‍රයක්, දැන්වීමක් හෝ යම් අපේක්ෂකයෙකුට වෙන්කර ඇති ලකුණ බෙදා දීම හෝ ප්‍රදර්ශනය කිරීම සම්පූර්ණයෙන්ම තහනම්. සියලුම ඡන්ද පෙට්ටිවල මුද්‍රිත අංකයක් සටහන් කරලා තියෙනවා. ඡන්ද පෙට්ටි නිකුත් කරන අවස්ථාවේ ඒ අංකය සටහන් කරගන්නවා. ඒ වගේම ආපසු ඒ ඡන්ද පෙට්ටිය බාර ගන්නකොට බාර ගන්න මධ්‍යස්ථානයේදී ඒ ඡන්ද පෙට්ටිය අංකය නිවැරද්ද කියලා පරීක්ෂා කරනවා. ඒ වගේම ඡන්ද මධ්‍යස්ථානයේ ඉන්න දේශපාලන ජනාධිපති වෙන අපේක්ෂකයන්ගේ නියෝජිතයන්ට, ඒ වගේම ගණන් කිරීමේ මධ්‍යස්ථානයේ ඉන්න නියෝජිතයන්ට මේ ඡන්ද පෙට්ටිවල තියෙන මුද්‍රා සහ ඒ අංක පරීක්ෂා කරලා බලන්න පුළුවන්. සියලුම ඡන්ද මධ්‍යස්ථානවල සෑම අපේක්ෂකයෙකුගේම නිසි පරිදි බලය පැවරූ නිරීක්ෂකයන් දෙදෙනෙකුට ඡන්ද විමසීම නිරීක්ෂණය කිරීම සඳහා රැඳී සිටින්න අවසර තියෙනවා. ඡන්ද විමසීම අවසන් වුණාට පස්සේ සියලුම ඡන්ද පෙට්ටි මුද්‍රා තබනවා. ඒ වගේම ඡන්ද පෙට්ටි මුද්‍රා තැබීමෙන් පසුව නැවත පොලිතින් ආවරණයක බහා ඒ පොලිතින් ආවරණයත් මුද්‍රා තැබීම සිදු කරනවා. ඡන්ද විමසීම ආරම්භ වීමට පෙර ඡන්ද පෙට්ටිය මුද්‍රා තබන අවස්ථාවේ ඡන්ද මධ්‍යස්ථානයේ සිටින අපේක්ෂකින්ගේ නියෝජිතයන්ට ඔවුන්ගේ මුද්‍රාවකින් ඡන්ද පෙට්ටිය මුද්‍රා තියන්න අවස්ථාව ලබා දීලා තියෙනවා. ඡන්ද පොලේදී නිවැරදිව ඡන්දේ භාවිතා කරන ආකාරය මම මේ අවස්ථාවේදී පැහැදිලි කරන්න කැමතියි. ජනාධිපතිවරණ පනතේ සඳහන් වන ආකාරයට කිසියම් අපේක්ෂකයෙකුට ඡන්දේ ප්‍රකාශ කළ හැක්කේ අපේක්ෂකයාගේ නම හා සනකුලට ඉදිරියෙන් ඇති කොටුවේ එකේ ඉලක්කම සටහන් කිරීම. ඒ වගේම කිසියම් අපේක්ෂකයෙකුට මනාප සලකුණු කිරීමට අදහස් කරනවා නම් දෙවන මනාපය දෙකේ ඉලක්කම සටහන් කිරීමෙන්ද, තුන්වෙනි මනාපය තුනේ ඉලක්කම සලකුණු කිරීමෙන්ද ලබා දෙන්න පුළුවන්. ඒ වගේම මම මුලින් සඳහන් කරා ඡන්දේ භාවිතා කරන්න තියෙන්නේ පනතේ සඳහන් වෙන්නේ එකේ ඉලක්කම කියලා. මේ එකේ ඉලක්කම වෙනුවට යම් කිසිවෙක් කතර සලකුණු යෙදන්න අදහස් කරනවා නම් ඒ ඡන්දයත් මේ ඡන්ද විමසීමේදී වළංගු ඡන්දයක් හැටියට පිළිගන්න. සලකුණු කර ඇති ඡන්ද පත්‍රිකා ගණන් කිරීමේදී ප්‍රතික්ෂේප වීමට බලපාන හේතු.
කිසිම අපේක්ෂකයෙකුට ඡන්දය සමකලු කර නොමැති විට. ඒ කියන්නේ ඡන්ද පත්‍රිකාවේ කිසිම කොටුවක කිසිම සලකුණක් නැති විට. එක් අපේක්ෂකයෙකුට වඩා වැඩි සංඛ්‍යාවක් වෙනුවෙන් ඡන්දය සලකුණු කර ඇති විට. ඒ කියන්නේ එකේ ඉලක්කම හෝ එකේ ඉලක්කම් දෙකක් එකේ ඉලක්කම සහ කතරය එවැනි අවස්ථා. එක් අපේක්ෂකයෙකුට එක සහ තවත් අයෙකුට කතරය සලකුණු කර ඇති විට. ඒ විතර ඡන්දම දෙකක් දීලා තියෙනවා. දෙවෙනි මනාපය හෝ තුන්වෙනි මනාපය පමණක් සලකනු කර ඇති විට ඡන්දය ප්‍රකාශ කළ නැති විට. ඡන්දදායකය හඳුනාගත හැකි ආකාරයේ යමක් ලියා ඇතනම් හෝ ඇඳලා තියෙනවා නම්. තමා කැමති අපේක්ෂකයාට ඡන්දය කතර සලකුණෙන් ලබා දුන් පසුව මනාප ලකුණු කිරීම සිදු කරන්න හැකියාවක් නැහැ. කතරේ සමග දෙක හෝ තුන මනාප ලකුණු කරලා තියෙනවා නම් මුළු ඡන්ද පත්‍රිකාවම අවලංගු වෙනවා. අපි කතරේ සලකන්නේ එක වෙනුවට යොදන ලකුණක් හැටියට. එක දෙක තුන කියන අංගවලට වඩා ඡන්දය සහ මනාප සලකුණු කරන්න තියෙනවා නම් ඒ ඡන්ද පත්‍රිකාව අවලංගු වෙනවා.